කතාවකටම ආරම්භයක් තියෙනවා. අපේ කතාව ආරම්භ වුණේ 1961 දී. එදා සිට අද වෙනතුරු පරම්පරා ගණනාවක විශ්වාසය දිනා ගන්නට ජැනට් අපිට පුළුවන් වුණා. ආදරය, විශ්වාසය රැගෙන ගෙදරටම ගෙන ආ පළමු ජැනට් නිෂ්පාදනය හුදෙක් නිෂ්පාදනයක් නොවන අතර එය අප විසින් ඔබ වෙත ලබා දුන් ආදරය ඉටුවන්නා වූ පොරොන්දුවකි. හිසතෙල් සත්කාරය කරන්න අම්මා තෝරගත්තේ ඔයාට හොඳම දේ. අම්මා තමයි හොඳම දේ දෙන්නේ කියන කියමන ඇය ජැනට් විශ්වාස කරලා ඔප්පු කළා. පරණ දේට නව මුහුණුවරක් දෙමින් ශ්‍රී ලාංකික සමට පැමිණෙන ඕනෑම ගැටලුවක් අපගේ ගැටලුවක් සේ ගෙන ඔබට හොඳම විසඳුම් ලබා දුන්නා. ඇයගේ සෑම වටිනා දිනයකදීම ආදරයෙන් ළඟ සිටිමින් ජැනට් ඇයගේ ආත්ම විශ්වාසය වැඩි කරමින් ඒ දවස තවත් වර්ණවත් කළා. ඇය ඉදිරියට ගන්නා සෑම පියවරකටම ශක්තියක් සහ නැවුම් ආරම්භයක් ලබා දීමට ජැනට් අප සිටියා. කාලයත් සමග වෙනස් වන ඇයගේ අවශ්‍යතාවයන් හඳුනාගෙන ඒ සඳහා හොඳම නිෂ්පාදන ලබා දෙන්න ජැනට් අපි කටයුතු කළා. ඇය දිනෙන් දින වෙනස් වුවද එක් දෙයක් ඇය සමග නොවෙනස් වී තිබුණා. ඒ ඇය විශ්වාස කළ ජැනට් නිෂ්පාදන පෙළයි. වසර 64ක් පුරාවට අපි ඔබත් එක්ක එකට වර්ධනය වුණා. ඔබට නිරතුරුව සවන් දෙමින් ඒ අවශ්‍යතා නිසියාකාරව ලබා දීමට වෙහෙසුණා. අපි හුදෙක් රූපලාවණ්‍ය නිෂ්පාදන සන්නාමයක් නොව අපි ඔබගේ ළඟම මිතුරා බවට පත් වුණා. මේ දක්වා ආ ගමන් මගේ අප 64 වන සංවත්සරය සමරනුයේ ඉතාමත් නිහතමානී ආඩම්බරයෙන්. ඒ ඔබගේ විශ්වාසය දිනාගත් සතුටෙන්. අප සමග ආ මේ ගමන් මගේ එක කොටස්කරුවෙකු වූ ඔබට අප හද පතුලෙන් ස්තුතිය පුද කරමු..